වතුර නිසා පැල මැරෙනවා ඔයාලා දැකලා තියෙනවද? ආයිබෝවන්. සිලොන් ඇග්‍රි අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. ගොඩක් දෙනෙක් අපෙන් අහන ප්‍රශ්නයක් තමයි අපි පැලයක් හිටවපුවාම මල් පැලයක් නැත්නම් එළවලු පැලයක් මොනවා හරි භෝගයක් හිටවපුවාම හැබැයි අපි හොඳින් වතුර දැම්මා දිනපතා වතුර දානවා නැත්නම් දෙපාරක් දානවා. නමුත් වතුර දැම්මේ නැහැ වාගෙම පැලේ මැරිලා කොළ වේලිලා යනවා. මේ හැමෝටම තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි මොකද දිනපතා අපෙන් මේ ප්‍රශ්නේ ගැන ගොඩාක් දෙනෙක් අපෙන් කතා කරලා අහනවා. ඒ නිසා අපි හිතුවා පොඩි වීඩියෝ එකක් කරලා මෙන්න මේ හේතුව මොකක්ද කියලා ඔබ දැනුවත් කරන්න. ඉතින් ගොඩක් දෙනෙකුට ලොකුම ප්‍රශ්නයක් තමයි මෙන්න මේ එළවලු වගාවේදී බඳුන් වල හිටවද්දි තමයි මෙන්න මේ ප්‍රශ්නෙට ගොඩක් දෙනෙක් මුහුණ දෙන්නේ. ඒ වගේම තමයි බිම හිටෙව්වත් ඒ වගේ වෙනවා. ඒ නිසා අපි පළමුවෙන්ම පැලයක් නොමැරි හදාගන්න නම් පස් මාධ්‍ය තමයි ඉතාමත් වැදගත් වෙන්නේ. අපි බඳුනක වගා කරනවා නම් මතු පිට පස් වගේම තමයි වැලි මිශ්‍රණය එකතු කරන්න ඕනේ. මොකද පළමුවෙන්ම හොඳින් ජලය වහණය වෙන්න ඕනේ. ඒ කියන්නේ හොඳින් ජලය බැසලා යන්න ඕනේ. ඒ සඳහා බඳුනක හිටවද්දි නැත්නම් බෑග් එකක හිටවද්දි අපිට යටට ගල් කැට ටිකක් තියලා බඳුනකට සිදුරු වැහෙන්න ගල් ටිකක් දාලා තමයි මේ මිශ්‍රණය අපි බඳුන් මිශ්‍රණය දාගන්න ඕනේ. ඒ නිසා විශේෂයෙන් මතක තියාගන්න ඔබ පස් මිශ්‍රණය හදා ගැනීමේදී වැලි එකතු කරන්නම අවශ්‍යයි. මොකද හොඳින් ජලය බැහැලා යන්න ඕනේ. මේ වැඩිපුර ජලය එකතු කිරීමෙන් තමයි මුල් කුණු වීම නැත්නම් හිටු මැරීමේ රෝගය එන්නේ. විශේෂයෙන්ම මාළු මිරිස්, වම්බටු, තක්කාලි වගේ දේවල් වලට විශේෂයෙන්ම මේක ගොඩක් වෙනවා. අනිත් එක තමයි ඊළඟට තමයි මේ ජලය වැඩිපුර යෙදීම. ජලය වැඩිපුර යෙදීමෙන් තමයි මේ පසෙන් එන දිලීර, හිටු මැරීමේ රෝගය, මුල් කුණු වීමේ වගේ රෝගය ඇති වෙන්නේ. ඒ නිසා අපි විශේෂයෙන්ම මේ පස් මාධ්‍ය ගැන සැලකිලිමත් වෙන්න ඕන. මේ එළවලු නැත්නම් එළවලු ඒ වගේම තමයි පළතුරු වගේ ඕනම දෙයක් බඳුනක වගා කරද්දී බිම සිටෙව්වත් අපි සාමාන්‍ය කොහොමවත් එහෙම යොදන්නේ නැහැ ගොඩක් එළවලු වගාවල් වලදී විශේෂයෙන්ම අතරමැද සහ තෙත් කලාපවල. මොකද ජලය එකතු වෙනවා මේ එළවලු වගාවේදී. එතන මිරිස්, මාළු මිරිස්, ඊට පස්සේ නයිකොච්චි වගේ දේවල්, තක්කාලි වගේ දේවල් වලට වැඩිපුර ජලය අවශ්‍ය නැහැ. වැඩිපුර ජලය එකතු වුණොත් තමයි මෙන්න මේ මුල් කුණු වීමේ රෝගය ඇතිවන්නේ. ඉතින් මේ තමයි තියෙන හොඳම උදාහරණය. ඔබත් මේ වගේ අත්දැකීමක් ලබලා ඇති එළවලු පැල බඳුන් වල හිටෙව්වනම් නැත්නම් බිම හිටෙව්වනම් මේ කරල් සමග හොඳින් තිබුණ ගහක් තමයි මේ නම් ජලය වැඩි වීම නිසා තමයි මෙන්න මේකේ ලෙඩ රෝග ආරම්භ වුණේ. මේ හොඳට ජලය දාලා තියෙනවා. මේකට දිනපතා වතුර දැම්මා. නමුත් මේ බලන්න පුළුවන් මේ කොළ වේලිලා ගහ වේලිලා ගිහිල්ලා තියෙනවා කරලුත් සමග. තව කාලයක් මේක ජීවත් වෙන්න පුළුවන් ගහක්. මේ වගේ බලන්න ඔබටත් මේ වගේ ඔබ හිටෙව්වා නම් ඔබටත් මේ අත්දැකීම වෙන්න ඇති. මේ ප්‍රධානතම හේතුව තමයි මේකේ ජලය හොඳින් බැස නොයාම. ඒ කියන්නේ මේ පස්වල වෙනසක් තියෙනවා. ඉතින් මේකට ජලය වැඩිපුර දාලා තියෙනවා. මේකේ ජලය බැස්සේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ රෝගය ආරම්භ වුනේ. ඉතින් අපි කියවනේ දැන් මේ වැඩි වතුර නිසා කියලා. මෙන්න මේ මිරිස් ගහ තමයි, මාළු මිරිස් ගහ තමයි හොඳම උදාහරණය. මේකේ වතුර වැඩි වෙනකොට පළමුවෙන්ම වෙන්නේ මුල් වලින් ඔක්සිජන් ගහට ලබා ගන්න බැරි වෙනවා. ඒ කියන්නේ වාතාශ්‍රය ගන්න බැරි වෙලා එයා මුල් අඩපණ වෙනවා. ඊට පස්සේ මුල් ටික කුණු වෙන්න ගන්නවා. ඒත් එක්කම මේකට පසෙන් එන දිලීර ආසාදනය වෙන්න ගන්නවා. ඒ නිසා පළමුවෙන්ම වෙන්නේ මූල කේස අපි කියන්නේ ගහට ජලය උරා ගන්නා කොටස් ටික තමයි පළමුවෙන්ම විනාශ වෙන්නේ. ඉතින් විනාශ වුණාට පස්සේ ගහ කොළ ටික හේ යනවා. හේලා මෙන්න මේ විදිහට ගහ මැරිලා යනවා. ඉතින් මුල් ටික කුණුවාට පස්සේ ඔබට බලන්න පුළුවන් ඊට පස්සේ කඳ පොළවේ මට්ටමට මෙන්න මේ වාගේ කඳ මේ නරක් වෙලා යනවා. මේ කළු වෙලා තියෙන ඔක්කොම දැන් මෙන්න මෙතන මේ ගස් දෙක මේ ඔය මේ බලන්න පුළුවන් මේ දැන් මේ සම්පූර්ණ මේ ගහ ආය නැවත ජීවත් කරවන්න විදිහක් නැහැ. මේ බලන්න දැන් මේ හරිය දාම කොළ පාටට තියෙන්නේ. මේ තියෙන කොළ පාට උනාට කඳේ මට්ටමට මෙන්න මේක දැන් ගහ ගිහිල්ලා තියෙන්නේ විනාශ වෙලා තියෙන්නේ. ඉතින් මේකට පසෙන් එන දිලීර මේ නවත්තා ගන්න පුළුවන්. ඒකට වෙනම තියෙන පස ජීවාණුහරණය කරලා තිබුණා නම් මේ වගේ වෙන්නේ නැහැ. නමුත් වැඩිපුර ජලය එකතු වුණ නිසා තමයි හැබැයි මෙන්න මේ ගැටලුවට උනේ. ඔබට බලන්න පුළුවන් මේ ගහ ගලවලා මොකද දැන් ආයේ මේක තියාගන්න බෑ. ඒ නිසා අපි බලමු මේ වාගේ ගහක් කොහොමද මූල පද්ධතිය තියෙන්නේ කියලා අපි කියාපු විදිහට තමයි මෙන්න මේකේ මේ බලන්න පුළුවන් මේ තියෙන්නේ. සම්පූර්ණම මූල පද්ධතිය නරක වෙලා තියෙන්නේ. ජලය ලබා ගැනීම වැඩිපුර ජලය නිසාම මේක කුණු වෙලා ගිහිල්ලා. මේක ආයේ මේ වාගේ ගහක් නැවත ගොඩ ගන්න හම්බෙන්නේ නැහැ. සම්පූර්ණම මුල් පද්ධතිය කුණු වෙලා. ඉතින් ඒ නිසා මෙන්න මේ වාගේ අපි ගහකට ජලය ඕනේ. නමුත් අවශ්‍ය ප්‍රමාණයට පමණයි ජලය එකතු කරගන්න ඕනේ.
ඉතින් අපි ඒ ඔබව දැනුවත් කරේ ජලය වැඩිපුර ගහකට එකතු කරොත් වෙන දේ. ඒ වගේම තමයි ජලය අඩු වුණාමත් ඔය විදිහට මැරෙනවා. ඒ කියන්නේ මේ ජලය අඩු වුණත් වැඩි වුණත් දෙකෙන්ම අපිට පෙන්눔 කරන්නේ එකම රෝග ලක්ෂණ. ජලය අඩු වෙනකොටත් කොළ වේලෙනවා. වේලිලා මුල් ටික වේලිලා තමයි මැරෙන්නේ. අර ජලය වැඩි වුණාම වෙන්නේ මුල් ටික තැම්බිලා නැත්නම් මුල් ටික කුණු වෙලා තමයි ගහ මැරෙන්නේ. ඒ නිසා අපි පැලයක් හිටවුවාම හරියට බලන්න ඕන කොහොමද මේකට ජලය යොදන්නේ ගානට. මොකද මේ ජලය දෙන්න ඕන වැඩිපුර දෙන්නත් හොඳ නැහැ. හැබැයි අඩුවෙන් දෙන්නත් හොඳ නැහැ. අපි කියමුකෝ පැකට් එකේ පැලයක් කියලා මෙන්න මේ වාගේ. අපිට බලන්න පුළුවන් පස් මාධ්‍ය වෙලාවට තද කරලා මේක අල්ලලා බලලා මේක තද ගොඩක් තදයි නම් මේකට ජලය මදි. එතකොට කොළ යන්තම් හේ යන ගතියක් තමයි තියෙන්නේ. හැබැයි වර්ණය වෙනස් වෙලා නැහැ. ඒ කියන්නේ ජලය මදි කියලා. එතකොට අපිට තියෙන්නේ මේක සාමාන්‍ය ප්‍රමාණයක් දවසකට ජලය එකතු කරන්න වැඩි කරගන්නේ නැතුව. ඒ කියන්නේ ජලය අඩු කරන්නෙත් නැතුව වැඩි කරන්නෙත් නැතුව සාමාන්‍ය ජලය මට්ටමට ගියොත් ඔබට පුළුවන් සාමාන්‍ය හොඳ වගාවක් ආරම්භ කරන්න. මොකද අපිට පුළුවන් ඒක දිනපතා අපි ඒක දැකීම ඒක අධ්‍යයනය කිරීමෙන් ජලය මොන වගේ තත්වයකද ගහේ රඳවාගෙන යන්න ඕනේ කියලා. ඒ වගේම තමයි දැන් ගොඩාක් දෙනෙක් අපි දැන් බඳුන් වල එහෙම හිටවද්දී පැල මැරෙන්න අපි දැන් හේතු කිව්වා ජලය වැඩි වුණාම මැරෙනවා. ඒ වගේම තමයි ජලය නැති වුණත් පැලයක් මැරෙනවා. ඒ වගේම තමයි සමහර පැල වර්ග තියෙනවා. ඒවට දිනපතාම ජලය අවශ්‍ය වෙන්නේ. අපි කියමුකෝ ඇන්තූරියම්, ඕකිඩ් වගේ දේවල්. එයාලා වාතයේ ආශ්‍රය තියෙන ජලයත් ගන්නවා ඕකිඩ් වගේ දේවල්. මොකද වාතයේ තියෙන ජලය වාෂ්ප අරගෙන එයාලා ජීවත් වෙනවා. නමුත් එළවලු පැලයක් වගේ හිටවද්දී අපි තමයි කල්පනාවෙන් තමයි ජලය එකතු කරන්නේ. මොකද ගොඩාක් දෙනෙක් හරිම කැමති මේ වැඩිපුර සත්කාර කරන්න ගහකට. මොකද ඉක්මනින් පළදාව ගන්න, ගහ ඉක්මනින් වවන්න කියලා අපි කරන්නේ වතුර සහ පොර එකතු කරන එක. හැබැයි ඒක ගහ බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ වගේ කරන්න එපා. අපි ගහට ආදරේ නිසාම අපෙන් ගස් ඈත් වෙන්න බලනවා. ඉතින් අපි හිතනවා දැන් ඔබට පුළුවන් ඔබ මේ වගේ එක බලලා ගහේ උස ප්‍රමාණය, පැලේ ප්‍රමාණය බලලා තමයි ඔබ ජලය එකතු කරන්නේ. එහෙම එකතු කරගත්තොත් පුළුවන් ඔබටත් එළවලු ටිකක්, පළතුරු ටිකක්, නිකන් කොළ වර්ගයක් හරි මොනවා හරි අපේ ගෙදරට අවශ්‍ය කරන පැල ටිකක් වවා ගන්න. ඉතින් ඒ වගේම තමයි ඔබ තාමත් සිලෝන් ඇග්‍රි අපගේ YouTube නාලිකාව subscribe කර නැත්නම් ඔබට පුළුවන් අපේ නාලිකාව subscribe කරලා bell icon එක click කරොත් ඔබට පුළුවන් අපි දමන අංගනා වීඩියෝ ඒ සැනින්ම නරඹන්න. ඒ වගේම තමයි ඔබ ලංකාවේ කොහේ හිටියත් ඔබට අපේ ප්ලාන්ටේෂන් එකට කියන්නේ පැල තවනට එන්න අපහසු නම් ඔබ දුර නම් දැන් පුළුවන් ඔබේ නිවසටම ඔබට අවශ්‍ය කරන පැල ටික ගෙන්වා ගන්න. ඒ සඳහා ඔබට කරන්න තියෙන්නේ www.ceylonagri.lk කියන වෙබ් අඩවියට පිවිසිලා ඔබට අවශ්‍ය කරන පැල ටික ඇනවුම් කරන්න. ඒ වගේම තමයි ඔබටත් තියෙන කාර්යයක් මේ රට අපේ රට ස්වයං පෝෂිත රටක් කරා ගෙනියන්න. ඒ සඳහා ඔබට මේ වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් ඔබ දැනගත්තා නම් ඔබට පුළුවන් නම් ඒ දේ තවත් දෙනෙකුට දෙන්න. ඔබට පුළුවන් මෙන්න මේ වීඩියෝ එක ෂෙයා කරලා හැමෝටම බලන්න සලස්වන්න. මම හිතනවා ඔබ ඒකට සහයෝගයක් දක්වයි කියලා. එසේනම් ඔබට සුබ දවසක්.